Hi guys, welcome to Tech Simple Easy. Be careful. ඇයි මම මේ be careful කියන්නේ? මොන හරි අඩුපාඩුවක් වගේ දැනනවද? ඒ කියන්නේ ඔයාලා Excel එකක් open කරාම Excel එකේ data මොන හරි missing වගේ තේරෙනවද? ඔයා සාමාන්‍යයෙන් use කරන්නේ server එකේ තියෙන common file එකක්, common Excel file එකක් නම් අපි කොහොමද ඒක carefully එකෙන් අපිට අවශ්‍ය data ටික grab කරගන්න කියලා අපි බලමු. මම මේ වගේ sample data ටිකක් class එක කරගත්ත ඔයාලට මේක කියලා දෙන්න. මෙතනදී ඔයාලට පේනවා ඇති දැන් බැලුවම මට data file එකක් තියෙනවා මේක මම server එකේ තියෙනවා කියලා හිතාගත්තොත් එහෙම අපි මෙහෙම open කරපු ගමන් ඔයාලට අවශ්‍ය details ටික අපිට ගන්න පුළුවන්. ඇත්තටම එහෙම කරන එකෙන් වෙන්නේ ඔයාටත් sure එකක් නැති වෙන්න පුළුවන් නැත්නම් ඔයා හිතනවා මේකේ data ඔක්කොම තියෙනවා කියලා හැබැයි ඇත්තටම ඔක්කොම data නැති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට බැලුවොත් එහෙම මේ sheet එකේ ඔයාලට පේනවා මෙතන C D E F කියන column වලින් තමයි පටන් ගන්නෙ. මේකෙන් මෙහාට යන්න දෙන්නේ නැහැ. ඔයා cursor එක use කරොත් එහෙම නැත්නම් arrow keys use කරොත් යන්න දෙන්නේ නැහැ. හැබැයි data ටිකක් පේනවා මෙතන address bar එකේ. ඒක කොහොමද අපි නැත්නම් අපි කොහොමද ඒක visible කරගන්නේ? නැත්නම් ඔයා දැනන් හිටියා මීට කලින් මේකේ මේ data ටික තිබ්බයි කියලා. දැන් ඒක පෙන්වන්නේ නැහැ. ඇයි ඔයා හිතන්නේ ඒක එහෙම වෙලා තියෙන්නේ? ඒකෙන් වෙලා තියෙන්නේ මෙතන view වල තියෙන freeze option එකක්. මේක මීට කලින් use කරපු එක්කෙනා මේක මේ C කියන column එකට ගෙනාවට පස්සේ තමයි freeze කරලා තියෙන්නේ. මේ තියෙන freeze කියන option එක view වල freeze option එක. ඇත්තටම A B කියන columns දෙක අපිට පෙන්වන්නේ නැහැ. අපිට ඒක බලා ගන්න නම් අපිට මෙතන මේ freeze pan එකට ගිහිල්ලා මෙතන unfreeze pans කරන්න වෙනවා. එතකොට දැන් බලන්න A B C A columns දෙකත් අපිට දැන් access වෙනවා. ඔයා හිතන්නේ දැන් මේක හරි කියලාද? ඇත්තටම තාමත් මේකේ data ඔක්කොම අපිට පෙන්වන්නේ නැහැ. example එකක් විදිහට ගත්තොත් එහෙම මෙතන මේ rows වල බලුවොත් මේ 49 52යි 52යි අතර gap එකක් තියෙනවා. එතකොට අපිට මේක කොහොමද හොයාගන්න පුළුවන්? අපි හිතමුකෝ මෙහෙම මේ ඔයාලට මේක බැලුව ගමන් පේනවා මෙතන මේ E තලයක් තියෙනවා drop down list එකක් වගේ. ඒ ඇවිල්ලා filtering options. ඒ කියන්නේ මේ Excel එකට කවුරුහරි filter එකක් දාලා දෙනවා. ඒ filter එක දාලා මෙතන මේ filter එක යට තව චූටි මාක් එකක් වගේ පෙන්වන්නේ. ඒ කියන්නේ එතන filter එකක් apply කරලා දෙනවා. එතන මෙතනත් filter එකක් apply කරලා දෙනවා. අපි හිතමු ඔයාගේ data file එක ගොඩාක් ලොකුයි කියලා. එහෙම වුණොත් එහෙම ඔයාට මේක ලේසියෙන් මේ විදිහට එක filter එකෙන් filter එක ගිහලා clear කරන්න බෑ. ඒකට තියෙන එකම option එක තමයි මෙහෙම ඔයාට මේ filter තියෙන line එක select කරගත්තා. සහ මෙතන home pan එකට ගියාම මෙතන තියෙනවා filter option එක. මේ filter option එකට ගිහිල්ලා මෙතනින් පුළුවන් ඔයාට clear filters කරන්න. එතකොට මේ ඔක්කොම filters ටික clear වෙනවා. එතකොට ඔයා හිතනවා දැන් ඔයාගේ data ටික clear කියලා. ඇත්තටම අපිට කියන්න පුළුවන් දැන් data ටික clear කියලා. හැබැයි මෙතනදී ඔයාට තවත් දෙයක් තමයි confirm කරගන්න ඕන මේකේ මොන හරි rows හරි columns හරි hide වෙලා තියෙනවද කියලා. ඒ කියන්නේ අපි හිතමු දැන් ඉස්සෙල්ලා පාවිච්චි කරපු එක මේ row එක hide කරලා කියලා. ඔයාට සමහරවිට මේක click වෙන්න බෑ. එතකොට අපි කරන්න පුළුවන් එකම දේ තමයි මෙන්න මෙතන මේ මුල්ලට ගිහිල්ලා මේක click කරාට පස්සේ ඔයාට පුළුවන් මෙතන මෙහෙම right click කරලා මේ unhide කියන එක කරන්න. එතකොට මේ පැත්තෙන් මොන හරි කියන්නේ rows වලින් මොන හරි hide වෙලා නම් ඒක visible වෙනවා. ආයේ columns වලින් hide වෙලා නම් මොන හරි ඒකත් visible වෙනවා. අපි හිතමු ඒකත් හරි කියලා. ඔයා මීට කලින් use කරනකොට මෙතන sheets තව තිබ්බා වගේ මතකයක් තියෙනවා. දැන් හැබැයි එක sheet එකයි පෙන්වන්නේ. ඒකට මොකද වෙන්නේ? ඔයා හිතන ඔයාගේ sheet ටික මැකිලා කියලාද? සමහර ලාක් වලට එහෙම නෙමෙයි. ඔයාට පුළුවන් මේක right click කරලා බලන්න මෙතන unhide option එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට sheets hide කරන්නත් පුළුවන් unhide කරන්නත් පුළුවන්. එතකොට මේ option එකට ගිහලා මෙතන unhide button එක ගිහුවම මෙතන පෙන්නනවා තව sheets දෙකක් තියෙනවා කියලා. එතකොට අපිට පුළුවන් select කරන්න මේ දෙකෙන් මොකද්ද unhide කරන්න ඕන කියලා. දැක්කා? තව sheet එකක් තියෙනවා. ඒ වගේම අපි තව sheet එකක් දැක්ක අපිට එහෙම sheets ඔක්කොම unhide කරගන්න පුළුවන්. දැන් ඒ විදිහට ඔයා careful වෙන්න ඕන ඊළඟ පාර ඔයාගේ common file එක නැත්නම් common server එකේ තියෙන Excel එකක් use කරනකොට එකෙන් data grab කරන්න ඉස්සෙල්ලා මෙන්න මේ points ටික ඉස්සෙල්ලා බලන්න. නැත්නම් එහෙනම් මොකද වෙන්නේ? ඔයාට හම්බ වෙන data ඔක්කොම සමහර ලාකට scramble වෙන්න පුළුවන්. සමහර ලාකට ඔයාට data missing වෙන්න පුළුවන්. ඔයාට ගිහින් කියන්න බෑනේ ඔයා හදන report එකේ data නැහැ කියලා. එතකොට ඔයා මේ විදිහට අනිවාර්යයෙන්ම check කරන්න ඕන දේවල් ටික තමයි filter එක clear කරගන්න ඕන. freeze වෙලා තියෙනවා නම් pans ටික unfreeze කරන්න ඕන. ඊට පස්සේ hide වෙලා තියෙන sheets ටික visible කරගන්න ඕන. hide වෙලා තියෙන rows and columns unhide කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පේනවා මේ setting තැන මෙහෙම රතු පාටලා දිනවා. මේකට කියන්නේ conditional formatting. ඒ කියන්නේ මේකට conditional format එකක් දාලා දිනවා මේ ඉතිසලා use කරපු එක නම්. ඔයාට ඒකත් මෙතන home button එකට ගිහිල්ලා තියෙනවා මෙතන මේ conditional formatting කියන එක මේක සමහර Excel versions වල වෙන තැන් වල තියෙන්න පුළුවන්. එතකොට ඒකෙදී ඔයාලට පුළුවන් මෙන්න මෙතන ගිහිල්ලා clear rules. clear from all selected cells නැත්නම් clear rules from entire sheet. කරාම ඒව ටිකත් නැති වෙනවා. මං හිතන්නේ ඔයාලට ගොඩක් වැදගත් points ටිකක් මම අද කියලා දුන්නා කියලා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.